ඉතින් මම අද කතා කරන්න යන්නේ PlayStation 5 එකක් ලංකාවේදී ගන්නව නම් ඔයාට මුණ දෙන්න වෙන අවාසි ගැන. මේ දවස්වල YouTube එකට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් ගොඩක් කට්ටිය දිගට හරහාට PlayStations සල්ලි දීලා ගන්නවා. ඉතින් වෙන මොකකටවත් නෙමෙයි GTA 6 play කරන්න. ඒකෙන් පේනවනේ කියන්නේ කොච්චර excited ද කියලා මේ game එක play කරන්න. මම PlayStation 4 එක ගොඩක් කාලයක් use කරපු කෙනෙක් සහ PS5 එක දැන් අවුරුද්දකට ආසන්න කාලයක් use කරපු කෙනෙක්. ඉතින් මේ කාලය ඇතුළත මම මුහුණ දීපු අවාසි සහ වාසි ගැන පොඩ්ඩක් ඔයාලට කියලා දෙන්න එක හොඳයි කියලා හිතුණා. ඉතින් මේ තමයි PlayStation 5 එකක් ලංකාවේදී ගන්න කෙනෙක්ට මුහුණ දෙන්න පුළුවන් අවාසි. පළවෙනි disadvantage එක විදියට මම දකින්නේ price එක මොකක්වත් නින්දා නෙමෙයි. මේ දවස්වල price එක ඉතින් බලාගෙන ඉඳද්දී වැඩි වෙනවා. මම දන්න විදිහට PS5 Slim එක රුපියල් 2,22,000ක් එවන්න ඔය වගේ price range එකට ඇවිල්ලා තිනවා සහ PS5 Pro එක 3,50,000ක් පැනලා තිනවා. ඉතින් ඒක outrageous price එක. RAM සහ storage prices වැඩි වීමත් එක තමයි ඉතින් මේ prices වැඩි වෙලා තියෙන්නේ. ඒක විතරක් නෙමෙයි අත්‍තරම තියෙන ගැටලුව. අපි ගේමින් කන්සෝල් එකක් ගන්න games play කරන්නනේ. laptop එකක් වගේ ගත්තොත් අපි games play කරන්න විතරක් නෙමෙයි අපි study කරනවා, video editing, හරි graphics designing මේ වගේ ගොඩක් වැඩ කරනවා. හැබැයි ගේමින් කන්සෝල් එකක් ගන්න entertainment වලට. එතකොට ගොඩක්ම games play කරන්න, එහෙම නැත්නම් ඔයාට YouTube බලන්න, Apple TV බලන්න, එහෙම නැත්නම් Netflix බලන්න මේ වගේ වැඩවලත් use කරන්න පුළුවන්. නමුත් ප්‍රධානම අරමුණ games play කරන එකනේ. ඉතින් games play කරනවා වගේ sole purpose එකකට අපිට device එකක් ගන්න වෙලා තියෙනවා. ඉතින් ලොකු ගාණක් ඒකට වියදම් කරන්න වෙනවා. ඉතින් මම ඒක දකින්නේ අවාසියක් විදියට. දෙවැනි අවාසිය විදියට මම දකින්නේ online play කරන්න subscription එකක් ගන්න ඕන එක. ඉතින් PC player කෙනෙක් නම් ඔයා දන්නවා ඇති මේ අපි දැන් GTA 5 හරි එහෙම නැත්නම් Battlefield 6 හරි මේ වගේ game එකක් නැත්නම් Fortnite හරි මේ මොකක් හරි අපි online play කරද්දී අපි pay කරන්නේ නැහැ කාටවත්. හැබැයි මේ PlayStation එක එහෙම නැත්නම් Xbox එක මම හරියටම දන්නේ නැහැ. PS5 එකේ games play කරන්න online play කරන්න අනිවාර්යයෙන්ම subscription එකක් ඕනේ. ඉතින් මේ PlayStation Plus subscription එකක් අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. මේක මට මතක විදියට $10ක්වත් වෙනවා මාසෙකට අඩුම. ඉතින් අවුරුද්දකට ගන්න ඕනේ ඊට වඩා අඩුවට ගන්න පුළුවන්. මාසෙකට කොහොමද මිනිමම් $10ක් වගේ ගාණක් වැය වෙනවා. ඉතින් ප්‍රශ්නයක් නෑ. ස්ටෝරි ගේම්ස් විතරක් නම් ප්ලේ කරන්නේ මේ සබ්ස්ක්‍රිප්ෂන් එක අනිවාර්ය නෑ. හැබැයි ඔන්ලයින් ගේම්ස් ගන්නවා නම් ඉතින් අනිවාර්යෙන් මේ සබ්ස්ක්‍රිප්ෂන් එකක් පර්චේස් කරන්න වෙනවා. ඉතින් ඒක ඇත්තටම අවශ්‍යයක්. ඊළඟ අවශ්‍ය විදියට මම දකින්නේ ගේම්ස් වලට ප්ලේ කරන්න ඕනේ ප්‍රයිස් එක. අදන්නවනේ PC එකට අපි ගොඩක් කට්ටිය සාමාන්‍යයෙන් ගන්නේ Steam එකෙන් එහෙම නැත්නම් Epic Games එකෙන් ඔය වගේ දේවල් දැන් කිහිපයකින්. හැබැයි PlayStation එකට ගන්න පුළුවන් එකම තැනයි තියෙන්නේ. ඒක තමයි PlayStation Store එක. එහෙම නැත්නම් physical disc එක. second hand disc එකක් ගන්නවා නම් සල්ලි ඉතුරු කරගන්න පුළුවන්. used disc එකක් ගන්නවා නම් එහෙම නැත්නම් යාළුවෙක්ගේ game එකක් exchange කරගෙන එහෙම play කරන්න පුළුවන් shape එකේ. ඉතින් මේ වගේ උපක්‍රම use කරන්න පුළුවන් games වලට යන වියදම ඉතුරු කරගන්න. නමුත් මේ digital games purchase කරද්දී අපිට Steam වගේ platform එකකින් අපිට මම දැකලා තියෙනවා සමහරක් වෙලාවට 90% වගේ ලොකු discounts පවා හම්බ වෙනවා. PlayStation කියන්නේ ඒ වගේ අර මේ සත්ගුණවත් භාවයෙන් පිරුණු කම්පැනි එකක් නෙමෙයි. පුළුවන් තරම් අර මේ customer ගෙන් හුරන් කන්න බලන කම්පැනි එකක්නේ. ඉතින් මේ මම නම් කවදාවත් දැකලා නැහැ ඒ වගේ 90% වගේ discount එනවා PlayStation Store එකේ. maximum මම දැකලා තියෙන 20% වගේ discount යනවා. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් පරණ ගේම්ස් වලට ඔය වැඩක නැති ගේම්ස් වලට වගේ සාමාන්‍යයෙන් යනවා ඇති ඕනනම් 50% ඒ වගේ ලොකු ඩිස්කවුන්ට්ස්. හැබැයි ඉතින් මම නම් දැකලා නැහැ. ඉතින් ගොඩක් වෙලාවට ඔයා අලුත්ම ගේම් එකක් ගන්නවා නම් ෆුල් ප්‍රයිස් එක පේ කරන්න වෙනවා. ඉතින් මේක මම දකින්නේ ඉතින් ඒකත් අවාසියක් විදියට ලොකු අර ෆුල්ම ප්‍රයිස් එක පේ කරන්න වෙනවා ගොඩක් වෙලාවට. ඊළඟ එක මම දකින්නේ අපේ ලංකාවට විතරක් තියෙන ප්‍රශ්නයක්. මේක තමයි games purchase කරන එක. ඉතින් Steam එක නම් අපිට පුළුවන් directly cards අපේ credit card හරි මොනක් හරි use කරලා games purchase කරන්න. but PlayStation එකට කරන්න බෑ. ඉතින් ලංකාවට support කරන්නේ නැහැ PlayStation එක officially. මේක හින්දා වාට PlayStation එක support කරන වෙන රටකට හදා ගන්න වෙනවා account එක. කියන්නේ ඉන්දියාව හරි US හරි UK හරි මේ වගේ රටකට. අපේ අසල්වැසි ඉන්දියාවට PlayStation එක support කරනවා. ඉතින් මොකද අපි පුංචි රටක්නේ. ඉතින් ඒක හින්දා තමයි අපිට support කරන්න නැත්තේ. මේක හින්දා අපිට cards use කරන්න බෑ. අපිට third party එක websites වලින් gift cards purchase කරන්න වෙනවා. එතකොට
කාඩ් එකේ ඇත්ත ඒ gift cards වල ඇත්ත value එකට වඩා මේ අපිට pay කරන්න වෙනවා. එතකොට ඒ කියන්නේ $100 වගේ gift card එකකට අපි කියමුකෝ ඇත්තම price එක රුපියල් 35000ක් කියලා. ඉතින් මේක 35000 නෙමෙයි. ඉතින් සමහරක් වෙලාවට 38000ක් 40000ක් මේ වගේ ලොකු price එකක් වැඩිපුර ගෙවන්න වෙනවා. මොකද මේ third party කට්ටියකින් මිලදී ගන්න සිදු වෙන හින්දා. ඉතින් මේක ඇත්තම ලොකුම අවාසියක් PS5 එකක් ගන්න එකේ. අනිත් අවාසිය තමයි ඉතින් මේ අර official support එකක් නැති වෙන හින්දා එන තවත් අවාසියක් parts ගන්න නැති එක. ඉතින් parts ගන්න නැත්තේ නැහැ. parts ගන්න තියෙනවා. හැබැයි ඉතින් ඒවා ඊටාම මිල අධිකයි. official warranty එක නැති එකෙන් අරගෙන පළවෙනි අවුරුද්ද ඇතුළත මේක ලෙඩ දෙන්න ගත්තත් අපිට ලොකු ප්‍රයිස් එකක් වැය කරන්න වෙනවා මේ හදාගන්න. අපේ ගොඩක් කඩවල ඇත්තටම මේ සෙල් කරන්න තිබ්බට ඒගොල්ලෝ official warranty එකක් දෙන්නේ නැහැ අපිට. ඒගොල්ලෝ එක්ක seller warranty එකක් හරි එහෙම නැත්නම් සමහරක් කට්ටිය warranty එකක් තියෙනවා කියලා බොරුවටත් කියනවා මේ 1 year warranty එකක් දෙනවා 6 months warranty එකක් දෙනවා 1 year international warranty එකක් දෙනවා. ඉතින් පොඩක් සැලකිලිමත් වෙන්න මේ 1 year international warranty එකක් දෙනවා කියලා ගොඩක් කඩවල වල කිව්වට ඒ කඩවල් වල කට්ටිය ඔයාට සෙල් කරද්දි මේ warranty එක expire වෙලා ඉවරයි ගොඩක් වෙලාවට. ඉතින් ඒ කියන්නේ මොකද ලංකාවේ warranty එක claim කරන්න තැනක් නැහැ. ඒ කියන්නේ මොකක් හරි issue එකක් ආවොත් ඉතින් ලංකාවේ හදන්න කෙනෙක් නැහැ. Sony official store එකක් ලංකාවේ නැති හින්දා. PS5 එක ඇත්තනම PS4 එකට වඩා ගොඩක් හොඳ console එකක්. 4K support කරනවා 60 fps 120 fps මේ ඔක්කොම support කරනවා. but ඒකේ build quality එක PS4 එකට වඩා අන්තිම අඩුයි. මගේ යාළුවෙක්ට PS5 එකේ මෙන්න මේ වගේ issue එකක් ආවා HDMI port එකේ. මේක මේ 아무තු දෙයක් නෙමෙයි. HDMI port එක අර PS5 එකේ fail වෙන්නම හදපු එකක්. ඒ කියන්නේ මේක කැඩෙන්න හදපු console එකක් තමයි PS5 එක කියන්නේ. PS4 එකත් එක්ක compare කරොත් අර build quality එක අන්තිමයි. වෙන මොකක්වත් හින්දා නෙමෙයි මේක parts විකුණ ගන්න තමයි මේ Sonyලා මේ උපක්‍රමය කරලා තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන් ගොඩක් කට්ටිය ඉන්ටර්නෙට් එකේ ඉන්නවනම් PS5 එකේ HDMI port issues හරියට එනවා. මේ වගේ issue එකක් ලංකාවේදී ඔයාට આવොත් එහෙම ඉතින් හදාගන්න හරි අමාරුයි. තැන්කි පැත්තින අත්‍තරම මේ හදලා දෙන issue එකක් આવොත් එහෙම මේ හැබැයි ඒක හදාගන්නත් ඉතින් අඩුම ගානේ යනවා රුපියල් 10000ක් 15000ක් මේ වගේ ගාණක් අඩුම වශයෙන් යනවා. ඉතින් ඒ HDMI port එකේ වගේ issue එකක් આવොත් ඉතින් අත්‍තරම බැලුවොත් ඊට වඩා ලොකු issues එන්න පුළුවන් PS5 එකේ. මේ issues එන එක වැඩි PS5 Pro එකේ. සමහරක් වෙලාවට HDMI encode chip කියලා දිනවා ඒකෙත් issues එන්න පුළුවන්. හැබැයි හැමෝටම නෙමෙයි සමහරක් වෙලාවට. ඉතින් මේ වගේ ලොකු issue එකක් આવොත් එහෙම සමහරක් විට රුපියල් 70000 80000 මේ ලක්ෂය ඔය වගේ ලොකු prices උත් යන්න වෙනවා repair කරන්න. මේ බොරු නෙමෙයි මම මේ ඇත්ත කියන්නේ. PS5 එකේ ගානත් එක්ක compare කරලා බලද්දි මේ repair cost ඇත්තටම වැඩි. මේක මේ ලංකාවේ විතරක් තියෙන ප්‍රශ්නයක් නෙමෙයි. අපි USA වගේ රටකට ගියත් ඔයා search කරලා බලන්න. PS5 එකේ price එක දැන් සාමාන්‍ය පටන් ගන්නේ $500 හෝ 550 මේ වගේ price range එකක ඇතුලේ. ඉතින් මේ වගේ සාමාන්‍යයෙන් repair එකක් කරන්න අඩුම ගානේ $50ක් 100ක් මේ වගේ price එකකුත් යනවා. ඉතින් ඇත්තට මේක ලොකු price එකක්. ඉතින් එහෙම තමයි Sonyලා හම්බ කරන්නේ PS5 එකෙන්. ඉතින් මේව තමයි මම personally මුහුණ දීලා තියෙන අපහසුතා PS5 එක use කරද්දී ඔය games වලට යන price එක සහ gift cards වලට යන price එක මේවා ඉතින් අපිට control කරන්න පුළුවන් දේවල් නෙමෙයි. අපිට ඉතින් මේ option එක නැහැ මේවා purchase කරනම යන්න. repair වලට යන cost එක ඉතුරු කරන්න පුළුවන්. ඉතින් ඔයාට පුතින් ගන්න PS5 එක පරිස්සමෙන් use කරන්න. දූවිලි වැදෙන්නේ නැති තැනක තියන්න. මම වගේ කලින් PS4 එකේම අර මේ දූවිලි වැදි එක මුල්ලක තිබුණා උලම් වැදෙන්නේ නැහැ. ඒත් හොඳට වැඩ කරනවා. මම නම් දන්නේ PS5 එක නම් එච්චර දූවිලි වලට රොත්තු දෙන එක කියලා හිතන්න අමාරුයි. මොකද ඒකේ build quality එක අඩු හින්දා. ඒකින්ද ඔයා අලුතෙන් PS5 එක ගන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ console එක ලස්සනට පාවිච්චි කරන්න, පිරිසිදුර තියාගන්න, කාමරේ පිරිසිදුර තියාගන්න සහ දූවිලි වැදින්නේ නැති තැනක console එක තියාගන්න.